ඉතින් බොයිස් මචං ඔන්න MB40 එකත් මේ ඩයමන්ඩ් රිඩීම් ඇප් එකෙන්ම ඩයමන්ඩ් වලින් අරන් තියෙනවා. ඉතින් මෙයා ඉතින් ගැම්මක්ම තමා මචං. ඉතින් පේන නැති ඔයගොල්ලන්ට ඉතින් MB40 දෙකම අඩෝ ඩයමන්ඩ් 5000 ගානක්ම මේ රිඩීම් ඇප් එකෙන් ඔයාලට ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මචං ගනින්න මේක. Aparece pra ela. Aparece pra ela. Aparece pra ela. Vai com o bumbum tam tam, vem com o bumbum. Yo Brox again is come back away ඔයගොල්ලෝ ගල සෙට් එකට මචං. ඉතින් මොකද වෙන්නේ? ඔන්න මචං ගෙනල්ලා තියෙනවා. උඹලා මචං මගේ උන් සෙට් එක ඉල්ල ඉල්ල හිටපු Redeem Diamond application එක. ඉතින් අලුත්ම ඇප්ලිකේෂන් එකක්. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක ස්කිප් කරන්න එපා. මගේ උන් සෙට් එක මේක දාගෙනම try කරන් බලපල්ලා මේ කොහොමද කියලා. ඉතින් ඇප් එකේ ඉස්සරහා විස්තරේ මං ඔක්කොටම කලින් කියන්නම් මචං. ඉතින් ඊට කලින් කියනවා තාමත් ඔයා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන මචං subscribe button එක ඩෝන් ගාලා ගිහින් සබ් පාරක් දාගන්න අපේ කොල්ලෝ කෙල්ලෝ සෙට් එක මචං. මොකද 70000ට බෝම් බෝම් බොහොම ලං වෙලා ඉන්නේ අපේ කොල්ලෝ. ගැම්මක්ම තමයි. ඉතින් මේ වීඩියෝ මචං 31000 දී 71 එකේ වැදිලා වදින්න ඕනේ. ඒකින්ද අපේ මගේ උන් සෙට් එක ගිහිල්ලා ගැම්ම නම් සබ් කරන්න. හරිද? සබ් කරලා බෙල් එක ඕල් දාන්න, වීඩියෝ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න තියාගන්න. ඉතින් ඔයාලට ඕන වීඩියෝස් පල්ලෙහාන් කමෙන්ට් එකක් අනිවාර්යයෙන්ම දාපල්ලා. එළ කිරි. හරිද? ඉතින් මගේ උන් සෙට් එකට මම මොකද්ද මං කිය කී ඉන්න එකත් අමතක වෙනවා බං. මේ මොකද්ද මං කියන්න ගියේ මේ ඩයමන්ඩ් ඇප්ලිකේෂන් එක 100ක් ෂුවර් පිට මං කියන්නේ නෑ මේක දාගන්න. හරිද? ඔක්කොටම කලින් කියන මේක දාගන්න. කිසිම ඇකවුන්ට් බෑන් වෙල්ලක් නෑ. ඔයාලගේ තියෙන ඇකවුන්ට් එක ID එකම දීලාම ඩයමන්ඩ් දාන්න පුළුවන්. ඉතින් මේ ඩයමන්ඩ් ඇප්ලිකේෂන් එකෙන් ඔයාලට පේන ඇති මචං. ඉතින් අලුත්ම MB40 එකට පවා ස්පින් කරලා තියෙනවා මේ වෙනකොට. ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ රිඩීම් ඇප් එකෙන් හම්බෙන ඩයමන්ඩ් වලින්. හරිද? පේනවනේ මචං. හරිද? ගැම්මක්ම තමා. ඉතින් කොහොමද මේ ඩයමන්ඩ් ගන්නෙ? හරිද? ඉතින් මේ පේනවනේ මචං. ඉතින් හරිද? මේ මචං ඩයමන්ඩ් 5600ක් හම්බ වෙනවා ඔයාලට. මේ ගෝල්ඩ් වලට තමයි මේ ඩයමන්ඩ් ගන්න තියෙන්නේ. ඒක හින්දා මචං ඔයාලගේ සත පහක් වියදම් වෙන්නේ නෑ. ඒක හින්දා සීයට සීයක් රෙකමන්ඩ්ලි මචං. සීයට සීයක්ම නෙමෙයි සොරි. ඉතින් සීයට පනහක් හැත්තෑවක් විතර ඩයමන්ඩ් 5600ක් බොහෝ දුරට රිඩීම් වලින් වැටෙනවා. හරිද? ඉතින් අනිවාර්යයෙන්ම try කරලා බලන්න විස්සයි විසිහය ආවු පට්ටම මචං. මොකද්ද? ඩයමන්ඩ් රිඩීම් ඇප් එක මචං මේක. ඉතින් පළවෙනි පින් කමෙන්ට් එක මචං ලින්ක් එක මං දාලා තියෙනවා. ඒකෙන් ගියාට පස්සේ ඔයාලා මචං මෙන්න මේ වගේ පළවෙනි පින් කමෙන්ට් එක ලින්ක් එක දාලා දෙනවා. ඒකෙන් ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඇප්ලිකේෂන් එකට යනවා. මේක ඉන්ස්ටෝල් කරගන්න. හරිද? මේක මචං ඉන්ස්ටෝල් කරගෙන මචං ඔයාලා මේ විදිහට MB 14 ගානක් වෙන්නේ. හරිද? මේක ඉන්ස්ටෝල් කරගෙන මචං ඔයාලා ඕපන් කරගන්න ඕනේ ඇප්ලිකේෂන් එක. මේ විදිහට ඇප්ලිකේෂන් එක මචං ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා ඕපන් කරගද්දි මෙතනින් Google කියලා ඔප්ෂන් එකක් තියෙනවා මචං ඇප් එක ඇතුලෙන්. ඒක සිලෙක්ට් කරලා ඔයාලට තියෙන්නේ ඔයාලගේ Gmail account එකකින් මේකට ලොග් වෙන එක. හරිද? ඉතින් මෙතෙන් allow දීලා ඔයාලට තියෙන මේ විදිහට sign up වෙලා මචං මෙන්න මේ gold වලට මේ coin වලට තමයි ඔයාලට මචං ඩයමන්ඩ් දෙන්නේ. හරිද? මේ gold වලට තමයි ඔයාලගේ ඩයමන්ඩ් හම්බ වෙන්නේ. හරිද? ඉතින් මේක නම් වාසිම මචං ඉතින් රිඩීම් ඇප් එකක්. ඉතින් ඔයාලට මම ලයිව් ප්‍රූෆ් එකක් පෙන්නන්නම් ඉතින්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් මේකෙන් ඔයාලට ඩයමන්ඩ් ගන්න ක්‍රම. හරිද? ක්‍රම කියන්න කලින් ඔක්කොම කලින් සබ්ස්ක්‍රයිබ් කරන් ඉන්න මගේ උන් සෙට් එක. වීඩියෝ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන් ෂෙයා පාරක් එහෙම දාපල්ලා. හරිද? එළ කිරි. ඔයාලට මචං පළවෙනි කාරණාව මෙතනින් ඔයාලා ඩේලි බෝනස් කියන එකට ගියාට පස්සේ මචං ඉතින් පළවෙනි මේක පළවෙනි ගෝල්ඩ් ගන්න ක්‍රමය මේ ඩේලි බෝනස් එකට ගියාට පස්සේ ඔක්කොම කලින් කියන්නම් මෙතන රිඩීම් ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට තියෙනවා මෙතන Free Fire, Google Play හරහත් ගන්න පුළුවන් මචං. ඉතින් බොයිස් ඉතින් මේ දෙකෙන්ම ඔයාලට මචං මේ ඩයමන්ඩ් ඇප්ලිකේෂන් එකෙන් ගන්න පුළුවන්. හරිද? ඉතින් මේක මචං මං ආයෙත් කියනවා සීයක්ම රෙකමන්ඩ් කියන්න. ඔයාලා මේක try කරලා බලන්න. ඔයාලට තියෙන මචං පුංචි ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරලා මේක ගන්න. පළවෙනි ටාස්ක් එක විදිහට මං ඔයාලට මේ විදිහට ටාස්ක් ගොඩාක් පෙන්නන්නම්. උඩම දකුණු වම් පැත්තේ උඩම තියෙනවා ඩේලි බෝනස් කියලා ඔප්ෂන් එකක්. හරිද? මේ විදිහට අර කොළ පාට ඔප්ෂන් එකක් තියෙනවා ඩේලි බෝනස් කියලා මචං. ඒකෙන් ඔයාලට කොයින් 200ක් හම්බ වෙනවා. ඉතින් ඒ ඩේලි බෝනස් එක මේ විදිහට ක්ලික් කරාට පස්සේ මචං ඔයාලට පේන ඇති මචං win now 200 coin කියලා තියෙනවා. හරිද? ඉතින් මෙතෙන් ක්ලේම් now කියලා දුන්නාට පස්සේ මචං ඔයාලා මෙන්න මේ වගේ තැනකට ගෙනියනවා මචං. මේ කියන්නේ ඇප් එකක් එනවා. ඒ ඇප් එක ඉන්ස්ටෝල් කරන්න කියලා. හා ඉන්ස්ටෝල් කරාට පස්සේ මේ කොයින් එක හම්බ වෙනවා කියලා. හරිද? මෙතන ඇඩ් බෝනස් කියන එක දෙන්න මචං. ඇඩ් බෝනස් කියන එක දුන්නාට පස්සේ ඔයාලා Play Store එකට ගිහිල්ලා ඇප් එකක් ඉන්ස්ටෝල් කරන්න එනවා මචං. MB 100 200 app නෙමෙයි එන්නේ, පොඩි ඇප් එන්නේ. හරිද? ඉතින් මේ විදිහට මචං මේ ඇප් එක ඔයාලට තියෙන්නේ ඉන්ස්ටෝල් කරගන්න. හරිද? මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්න තියෙන මේ ඇප් එක. ඒක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මේ විදිහට ඔන්න බලා ගන්න පුළුවන්. එහෙම මචං ඇප් එක ඕපන් කරන්න දෙයක් නෑ. ඔහොම බැක් වෙන්න. බැක් වෙනාට පස්සේ මචං මෙතන කතේ දුන්නාට පස්සේ ඇඩ් බෝනස් කියන එක මචං ක්ලික් කරන්න. ඊට පස්සේ මචං ඔයාලට අර කොයින් 200 ඔයාලගේ වොලට් එකට මචං ඇඩ් වෙනවා. හරිද? මෙන්න මේ විදිහට. හරිද? ඉතින් ඔය විදිහට තමයි ඩේලි බෝනස් එක කම්ප්ලීට් කරගන්න තියෙන්නේ. මේ විදිහට ඔයාලට කොයින් මේ 200ක් හම්බ වෙනවා ඩේලි බෝනස් එක. ඉතින් මෙන්න මේකට ගියාට පස්සේ ඩේලි බෝනස් එකේ එහා පැත්තේ අයිකන් එකට ගියාට පස්සේ මචං ඉතින් ඔයාලට මේ විදිහට නෑ ඩේලි බෝනස් එකේ යට අයිකන් එක. දම් පාට එක නෙමේ, නිල් පාට ලා නිල් පාට එකට ගියාට පස්සේ මෙතන ස්ක්‍රැච් කාඩ් කියන ඔප්ෂන් එකක් තියෙනවා. මෙතනින් මචං ඔයාලට දෙන මේ ස්ටිකර් එක හූරන්න. හරිද? මේකේ හූරලා එන ගෝල්ඩ් ගාන මචං උඹලට ගන්න පුළුවන්. මේ පේනවනේ. දැන් මේකෙන් 10ක් ගෝල්ඩ් හම්බුණා එක ඇඩ් බෝනස් කියන එක ක්ලික් කරාම ඒ 10ත් ඔයාලගේ වොලට් එකට ඇඩ් වෙනවා. හරිද? එහෙම කාඩ් 12ක් විතර මෙතන තියෙනවා මචං. ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ටික වෙලාවක් දීලා මචං ඒ කාඩ් එක ඇක්ටිව් වෙන්න. ඔය විදිහට මචං ඔයාලට පුළුවන් ෆ්‍රී ගන්න. හරිද? මේකෙන් ගෝල්ඩ්. හරිද? කිසිම සත පහක් වියදම් වෙන්නේ නෑ. ඉතින් එලකිරි වෙන්න. තව ඔයාලට තියෙනවා මචං watching video කියන ඔප්ෂන් එකක් තියෙනවා. යටම පේන ඇති ඔයාලට. අන්න ඒකට ගිහිල්ලා මචං ඔයාලට ගන්න පුළුවන්. ඒත් එක්කම මචං මෙතනින් මේ play card win කියන එක උඩ ක්ලික් කරොත් මචං ඔයාලට බලා ගන්න පුළුවන්. මං ඔයාලට පෙන්නන්න ක්ලික් කරලා මචං. ඒක උඩ ක්ලික් කරාට පස්සේ මෙතනින් උඩ ඔර 43යි 15යි 41 කියන එක අන්න ඒ වගේ ඔයාලට අංකයක් ඇති එන්නේ අංකෙ මචං මෙන්න මේ යට එන්ටර් මේ කෝඩ් කියන ඔය මචං එන්ටර් අංක ඔය තියෙන මචං ලොක් එකක් වගේ. අන්න එතනම ඔය ඕකම ගහන්න තියෙන්නේ. හරිද? ඕකම ගහලා මචං සබ්මිට් කරන්න තියෙන්නේ මෙතනින්. ඊට පස්සේ ඔයාලට කොයින් හම්බ වෙනවා බලා ගන්න පුළුවන්. යකෝ පුංචි දේවල් කරලා තමයි කොයින් ගන්න තියෙන්නේ ඒක. හරිද? ඉතින් අනිවාර්යෙන් ස්කිප් කරන්න නැතුව මේක හරිවන් try කරලා බලන්න ඔයාලා. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි පින් කමෙන්ට් එකේ ලින්ක් එක මං දාලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක ගිහිල්ලා ලින්ක් එක. ඉතින් ඔයාලට තියෙනවා ඊට පස්සේ ඔයාලට කොයින් එකතු කරගත්ත ගමන් ඔයාලට තියෙන මෙතන ෆ්‍රී ෆයර් කියන ඔප්ෂන් එකට ගියා. ඩයමන්ඩ් 5600 පැක් එක සිලෙක්ට් කරගත්තා. ඉතින් කොයින් 45000ක් ඕන. මෙතන UID එක ගැහුවා රිඩීම් now කියන ඔප්ෂන් එක දෙන්න මචං. ඉතින් ඩයමන්ඩ් 5400ද 600ද කොහෙද? ඉතින් ඊට පස්සේ මචං මෙතන පැය 48ක් ඇතුළත මචං ඔයාලගේ ටොප් අප් එක වැටෙනවා කියලා මෙයාලා කියනවා. ඊට පස්සේ රිඩීම් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක පෙන්ඩින් වෙන ගමන් තියෙන්නේ. හරිද? ඉතින් ඔයාලට මෙහෙමත් ගන්න පුළුවන් ගා Google Play card එක හරහත් ගන්න පුළුවන්. Google Play card එක හරහා ගත්තොත් ඒත් ලේසි. ඉතින් ඔයාලට ගේම් එකනම එතකොට එනවා. හරිද? ඉතින් එල කිරි. ඉතින් ඔය විදිහට තමයි ඔයාලට ඩයමන්ඩ් රිඩීම් ඇප් එක ඉල්ලපු කොල්ලෝ මගේ උ සෙට් එක වෙනුවෙන් ඔන්න ගෙනාවා. ඉතින් මගේ උ සෙට් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරක් දාගන්න වීඩියෝ එකට මචං. තවත් ඕන නම් මේ වගේ වීඩියෝස් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒත් එක්ක වීඩියෝ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, අනිවාර්යෙන්ම මචං සබ්ස්ක්‍රයිබ් කරගන්න මචං. අපි මොකද 70000ට යන්න මචං තව පොඩිම පොඩි ගාණයි ඕනේ. අපේ කොල්ලෝ කෙල්ලෝ සෙට් එකම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරගන්න හැමෝම. ඉතින් මං ඔයාලට ඔය රිඩීම් ඇප් ඕන ඔයාලා ගේන්න කියන හින්දා තමයි කමෙන්ට් වල මං ගේන්නේ. ඉතින් මගේ උසට් එක අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න, අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් ඕන නම් අනිවාර්යෙන් ආය මතක් කරන්න දෙන්න, කමෙන්ට් එකක් දාලා වාසියක් අල්ලන්න මගේ උසට් එක. හරිද? එල්ල කිරි. එහෙනම් මචං මෙච්චරයි ගෙනල්ලා දෙන වීඩියෝ එක. ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් තියෙනවා. ඒක මතක් කරන්න එපා. ඩිස්ක්‍රිප්ෂන් එකේ අපේ සල්ලා ව්ලොග් එක තියෙනවා. හරි, සල්ලා ව්ලොග් එකත් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න මචං. මොකද සල්ලා ව්ලොග් එකෙත් ඉස්සරහට වීඩියෝස් වැටෙනවා. ඒකෙත් දැන් සබ්ලා 5000 කීයද? මේක මං තා පුංචි දෙයක් කියන්න ඕන. මේක මචං iPhone කොල්ලොන්ට වැඩ නෑ. හරිද? මේ ඒ කියන්නේ iPhone පාවිච්චි කරන කට්ටියට මේක වැඩ නෑ. ඒක නම් ඉතින් මං හරියටම දන්නේ නෑ. ඉතින් මෙයා කියන මේ YouTuber කෙනෙක්ගෙන් මං ගත්ත, ඒ කියන්නේ මචං මේ YouTuber කියන්නේ මේ iPhone වලට වැඩ නෑ කියලා. හරිද? Android කොල්ලොන්ටත් එතනත් වාසියක් වෙලා තියෙනවා ඉතින්. ඉතින් එහෙනම් මචං මෙච්චර කියන වීඩියෝ එක අනිවාර්යෙන් පල්ලෙන් සබ්ස්ක්‍රයිබ් කරලා දාගන්න අපි ගේමින් සල්ලා YouTube channel එක. ඉතින් කෙලින්ම 19 වෙනි වීඩියෝ එකේ ඉන්නේ ගැම්මටම. එහෙනම් මචං මේ වගේ තව සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. හැමෝටම බයි බයි.